හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ආදරෙන් පිළිගන්නවා SN YouTube channel එකට. ඉතින් මගේ මීට කලින් පැනල් එකක් දාලා තිබ්බ ස්පීඩ් බූස්ටර් එකක්. ඉතින් මේ පාරත් ගෙනත් තියෙනවා සුපිරිම සුපිරි පැනල් එකක් කිව්වට මේකත් ස්පීඩ් බූස්ට් එකක්. ඉතින් තව එකක් තියෙනවා ඉතින් පැනල් එක. මේ තියෙන ස්පීඩ් බූස්ට් එක, මේ තියෙන පැනල් එක. අනිවාර්යයෙන්ම පැනල් එකේ වීඩියෝ එකක්ද ඕනේ කියලා ඊළඟට කමෙන්ට් එකක් දාලා යන්න. හරි ගයිස්, වීඩියෝ එක ලයික් කරන්න කියලා මතක් කරනවා. අපි යන් අද වීඩියෝ එකට. ඔන්න ඔහොම යන්න තියෙනවා. මං ලින්ක් එක කමෙන්ට් බොක්ස් එකේ දාලා තියන්නම්. සබ්ස්ක්‍රයිබ් කරන අයට විතරයි පෙන්වන්නේ. ඊට පස්සේ ඔයාලා ගිහින් ඔයාලට ගහන ඇප් එක දැන් ගහන්නේ නිකන් හිතන්න මයින්ක්‍රාෆ්ට් නෝ ෆ්‍රී ෆයර් කියලා. ෆ්‍රී ෆයර් ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරාම මෙන්න මේ වගේ එකක් එක්ක ඔහොම තියෙනවා. ඕක ඔහොමත් එක්ක ඔතනින් බූස්ට් දෙන්න. ඊට පස්සේ ඩන් කරනවා. ඔතනින් ගේමින් දෙන්න. ඊට පස්සේ මෙතන ටච් ස්පීඩ් එක 100ක් දීලා මේවා 100ක් දීලා මෙන්න මේ ටික ඔන් කරගන්න. ඊට පස්සේ ඔය ටික ටික දාගෙන ගේම් එක ගහලා බලන්න. ඉතින් ලැග් එක ටිකක් කලින් තිබ්බට වඩා අඩු වෙයි. සුපිරිම සුපිරි ඔප්ටිමයිස් එකක් තමයි ඉතින්. හරි ගයිස්, දැන් ගේම් ගහන්න වෙලා නෑ මට. හරි ගයිස්, ඊළඟට ඕන පැනල් එක. ඉතින් පැනල් එක මේක තමා. මේක ඔයාලා ඔලු කරන්න පුළුවන් ලයිව් එක වුණොත් සුපිරියට ගහන්න පුළුවන් පැනල් එක. හරි ගයිස්, එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඔයගොල්ලෝ අදට.